ඔයාලා හැමෝම අදත් ආදරයෙන් පිළිගන්නවා. ඔයාලට මේ පේන්නේ බැංකොක්වල තියෙන විශේෂ පන්සලක්. මේකේ නම තමයි ග්‍රෑන්ඩ් පැලස්. තායි වලින් මේකට කියන්නේ වට් ප්‍රැකෑව් කියලා. මෙතනින් තමයි පන්සලට ඇතුල් වෙන්න තියෙන්නේ. මම ගියේ මගේ යාළුවෙකුත් එක්ක. ඉතින් ඔයාලා මේ පන්සලට යනවා නම් අනිවාර්යයෙන්ම දිගට ඇඳගෙන ඉන්න ඕනේ. කොටට ඇඳගෙන යනවා නම් එතනින් වෙනම ඇඳුමක් අරගෙන අපි ඇඳ ගන්න ඕනේ. එහෙම නැත්තම් මේ එතන මේ එක්කෙනෙක් අඳිනවා වගේ එතන තියෙනවා රෙදි විකුණන්න. සල්ලි දීලා ඒ රෙද්දක් අරගෙන අපි ඇඳ ගන්න ඕනේ. පන්සල්ට ඇතුල් වුණාට පස්සේ අපි එතනින් ටිකට් එකක් ගන්න ඕනේ. ටිකට් එකක් බාත් වලින් 500ක් වෙනවා. රුපියල් නම් 4600ක් විතර වෙනවා. මේ පන්සල හරිම ලස්සනයි. ටුවරිස්ලා ගොඩක් එනවා මේ පන්සල බලන්න. එදා අපි ගියේ සතියේ දවසක. එදත් ගොඩක්ම සෙනග හිටියා. ඔයාලා පන්සලට එනවා නම් කුඩයක් වතුර බෝතලයක් අරගෙන ඉන්න අමතක කරන්න එපා. මොකද මේකේ ගොඩක් ඇවිදින්න තියෙනවා. මේ පන්සල රජපෞලට අයිති පන්සලක්. රජපෞලේ තියෙන සෙරමනි ගොඩක් මේ පන්සලේ තමයි තියෙන්නේ. මේ ඉන්නේ මගේ යාළුවා. මම ආවේ මෙයත් එක්ක තමයි. බලන්න කොයා ලස්සන්ට සිංහලත් කතා කරනවා. සපත්තු මෙතනින් ගලවලා තමයි අපිට ඇතුල් වෙන්න තියෙන්නේ. මේ තමයි පන්සලේ ප්‍රධාන බිල්ඩින් එක. මේක ඇතුලේ තමයි බුදු පිළිම තියෙන්නේ. හැබැයි මේක ඇතුල නම් අපිට වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. මේ බිල්ඩින් එකේ එළිය ඔයාලට පේන්නේ. ඉතින් ඔයාලට හිතාගන්න පුළුවන්නේ ඇතුළ කොච්චර ලස්සනට ඇතිද කියලා.
මේ කණුවල තියෙන ලස්සන කැමරාවට ලස්සනටම පේන්නේ නැහැ. අපි එතෙන්ට ගිහිල්ලා බලනකොට හරිම ලස්සනට පේනවා මේ හැම කණුවක්ම. මේ දොරෙන් තමයි අපි ඇතුළට ගියේ. අපි ඇතුළට යනකොටම එතනින් කියනවා කැමරා ඔෆ් කරන්න කියලා. ඇතුළ වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. මේ ඇතුළේ තමයි එමරල් බුද්ධ බුදු පිළිම තියෙන්නේ. මේ පිළිමය හදලා තියෙන්නේ ජේඩ් කියන වටිනා ගල් වර්ගයෙන්. හැමදාම මේ වගේ තමයි ටුවරිස්ලගෙන් පිරීලා තියෙන්නේ මේ පන්සල. උදේ 8:00 තමයි ඕපන් කරන්නේ. 8:00 ඉඳලා හවස 3:00 වෙනකන් මේ විදිහටම තමයි. තායිලන්ඩ් වල මල් පූජ කරනකොට ලංකාවේ වගේ මල් වට්ටියකට කඩලා නෙවෙයි මල් පූජ කරන්නේ. එක එක හැඩවලට මල් වලින් හදනවා මල් මාලාවක්. ඒ මල් මාලා තමයි පොඩි ට්‍රේ එකකට වගේ තියලා පූජ කරන්නේ. කවදාවත් මල් කඩලා නිකම් වට්ටියක පූජ කරන්නේ නැහැ. මේ බලන්න මෙන්න මේ වගේ තමයි ඒගොල්ලෝ මල් පූජ කරන්නේ. මෙතන ඉටි පන්දනුයි හඳුන් කූරුයි තේලා තියෙනවා. අපිට ඇති තරම් අරගන්න පුළුවන්, අරගෙන අපිට පුළුවන් ඒවා පූජ කරන්න. මෙහෙ පහන් පත්තු කරනවා මම දැකලා නැහැ. මේ වගේ ඉටි පන්දන් තමයි පන්සල්වල තියෙන්නේ. මේ ඔයාලට පේන්නේ මේ චෛත්‍ය. ඒ චෛත්‍ය හදලා තියෙන්නේ රත්තරන් වලින්. මෙතෙන්ට ගොඩක් අවුව සැර වැදෙනවා. අවුව වුණාට අපි චෛත්‍ය අල්ලලා බැලුවට අපිට රස්නේ දැනෙන්නේ නැහැ. මොකද රත්තරන් රත් වෙන්නේ නැති නිසා. මේ තියෙන්නේ ඒ චෛත්‍ය තමයි. Now.
මං ඔයාලට මුලදිමත් කිව්වේ මෙහෙ එනවනම් කුඩයක් වතුර බෝතලයක් අනිවාර්යෙන්ම අරගෙන එන්න කියලා. ඔයාලටත් මේ පේනව ඇති, මේකේ කුඩයක් නැතුව හරිම අමාරුයි ඇවිදින්න, හරිම රස්නේ. පන්සලත් එක්කම මේ වාලට පේන්න තියෙන්නේ රජ මාලිගාව. වීඩියෝ එක බැලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. ලබන සතියේත් සිකුරාදා 6:00 මාරට අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු.